guys ඔයගොල්ලෝ හැමෝටම අදත් ඔන්න සාදරයෙන් පිළිගන්නවා Forex FX channel එකෙන්. අද මම ගොඩක්ම වැදගත් දෙයක් කතා කරන්න ඕනේ කියලා හිතුවා. මම ඒකයි මේ මාකට් අප්ඩේට් එකත් මේක ගොඩක්ම මාකට් අප්ඩේට් එකක් නෙමෙයි, මේක ගොඩක්ම ඔයගොල්ලන්ගේ এডুকেෂන් පර්පස් එකට මේක ගොඩක්ම වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ තමයි නිව්සීලන්ඩ් රේට් ඩිසිෂන් එක රිලීස් වුණා අද දවසේ. එතකොට ගොඩක් කට්ටිය ෆෝකාස් කරලා තිබුණා, ගොඩක් අප්ඩේට්ස් දීලා තිබුණා. මේ ගොඩක්ම නිව්සීලන්ඩ් ඩොලර් එක ඩිමාන්ඩ් වෙන්න රීසන් එකක් වෙයි කියලා මේක. එතකොට මම මේකේ වෙනම පැත්තක් මම දකිනවා. මට අද ඕනිකමක් තිබ්බේ මේ දේ ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. මේක ගොඩක්ම ඔයගොල්ලන්ගේ ට්‍රේඩින් එජ් එකට යූස් කරගන්න පුළුවන් এডুকেෂන් පර්පස් එකක් වෙයි. බලමු මොකද්ද මේ බලමු අද මොකද්ද මේ රීසන් එක කියලා. එතකොට ගොඩක් කට්ටිය අහලා තිබුණා මේ නිව්සීලන්ඩ් ඩොලර් එක ඉන්ට්‍රස්ට් රේට් එක 5.25ක් හයික් කරත් ඇයි මේ ලොකු සෙල් ඔෆ් එකක් යන්නේ කියලා. එතකොට guys අපිට බලා ගන්න පුළුවන් වුණා දැන් ඔයගලන්ට පේනවා මෙතන බැසිස් පොයින්ට් 50කින් තමයි මේ හයික් එක උනේ. ලොකු බැසිස් පොයින්ට් ගාණක්. හැබැයි මාකට් එක එක්ස්පෙක්ට් කරමු නැති විදිහේ දෙයක් තමයි අද බලා ගන්න පුළුවන් වුනේ. ගොඩක්ම ට්‍රේඩර්ස්ලා ලොස්ට් වුණා. මගේ ලොස්ට් එකක් ගියා ඩොලර් 100ක වගේ. මට ඕනිකම තිබ්බේ මේ ඩොලර් 100 ලොස්ට් එක නෙමෙයි. මේකෙන් ගන්න තියෙන වැදගත්ම දේ මොකක්ද කියන එක අපේ ට්‍රේඩින් එජ් වලට. ඒකෝර අපි මේ විදිහට තමයි අපි වැරදි හදාගෙන අපි ඉස්සරහට යන්න ඕනි. මොකද ගොඩක්ම අය මේ දේවල් ඔයගලන්ට කියන්නේ නැහැ. මොකද ගොඩක් කට්ටිය ලොකුවට ප්‍රොෆිට්ස් පෙන්නනවා. ඒ වුණාට මොකක් හරි ඉෂුව එකක් මැනේජ් කරගන්නේ කොහොමද, මේකෙන් දෙයක් ඉගෙන ගන්න කොහොමද කියන එක කවුරුවත් මම දැකලා නැහැ එක්ස්ප්ලেইন කරනවා. මට ඕනිකම තිබ්බා විශේෂයෙන්ම අද දවසේ මේක ඔයගොල්ලොත් එක්ක කතා කරන්න. ලොස්ට් එක ගැන හිතන්න එපා. අනිවාර්යයෙන්ම ට්‍රේඩින් කරද්දි ලොස්ට් ඇක්සෙප්ට් කරන්න වෙනවා අපිට. වැදගත් වෙන්නේ අපි වෙන ලොස්ට් එක මැනේජ් කරගෙන අපේ කැපිටල් එක ඩ්‍රෝ ඩවුන් කරගන්න නැති වෙන්න කොහොමද මැනේජ් කරගෙන මේක ඉස්සරහට යන්නේ කියන එකයි. එතකොට මම අද මේන්ම කතා කරන්න ගත්ත මේ ඉන්ට්‍රෙස්ට් රේට් එකක් ගොඩක්ම හයි ලෙවල් එකකින් වැඩි කරාට පස්සේ ඉකොනොමි එකක් මොන වගේද පර්ෆෝම් කරන්න කියලා ඔයගොල්ලොත් එක්ක පොඩ්ඩක් කතා කරන්න. එතකොට මම මාකට් එක දකින්න නිසා මගේ අදහස් එක්ක මම ඔයගොල්ලන්ට එක්ස්ප්ලেইন කරන්නම්. අපි බලමු. එතකොට එකක් තමයි දැන් මේ ඉන්ට්‍රෙස්ට් රේට් එකක් හයික් කරනකොට ඒ කියන්නේ ඒකේ මේන්ම අරමුණ වෙන්නේ ඉන්ෆ්ලේෂන් එක අඩු කරන්නනේ. එතකොට අපි මේන්ම ඉන්ෆ්ලේෂන් රේට් එක ફોකස් කරොත් අපිට බලා ගන්න පුළුවන් දැන් ඉන්ෆ්ලේෂන් රේට් එක ඊයලි ගත්තාම මෙතන 7.2 වලට තමයි බලා ගන්න පුළුවන්. හැබැයි ඒත් මන්ත්ලි එක 1.6 වලින් ඉඳන් 1.4 වලට අඩු වුණා. එතකොට මන්ත්ලි ඉන්ෆ්ලේෂන් එකේ ඩ්‍රොප් ඩවුන් එකක් බලා ගන්න පුළුවන් අපිට නිව්සීලන්ඩ් ගත්තාම. එතකොට මේගොල්ලන්ගේ එක්ස්පෙක්ටේෂන් එක මේගොල්ලන්ගේ ටාගට් රේට් එකකට ඉන්ෆ්ලේෂන් එක අඩු කරන්න තමයි මේ හයික් එක කරේ. එතකොට ගොඩක්ම දැන් මේගොල්ලන්ගේ හෝකිෂ් සෙන්ටිමන්ට් එක තමයි අපිට බලා ගන්න පුළුවන්. හැබැයි දැන් ප්‍රශ්නේ තියෙන්නේ ඇයි මේ සෙල් ඔෆ් එක තාම ලොකුවට යන්නේ කියන එක. එතකොට මේකට කරුණු කිහිපයක් බලපානවා මෙන්න මෙයාගේ සිටුේෂන් එකකදී. මම හිතන්නේ මේක ඕගොල්ලන්ට ලොකු අත්දැකීමක් වෙයි. මේ වගේ දෙයක් සමහර වෙලාවට ඕගොල්ලෝ පළවෙනි පාර වෙන්නේ නැති මූණ දෙන්නේ. එතකොට පළවෙනි ගත්තාම මේ මාකට් එක්ස්පෙක්ටේෂන් එක. එතකොට තුන්වෙනි මාසේ 23 වෙනිදා මම කිව්වා ඔයගොල්ලන්ට නිව්සීලන්ඩ් වල ඩිමාන්ඩ් එකක් එන්න පුළුවන් කියලා. මම මගේ ගෲප් එකෙත් දාලා තිබුණ ආටිකල් එකක් ඔයගොල්ලන්ට බැලුවා නම් ඒක මතක් වෙයි. එතකොට මේ ඩිමාන්ඩ් එක ගන්නකොට අපි දැන් බලමු මාර්තු 23 වෙනිදා තමයි මේ එක්ස්පෙක්ටේෂන් එක දුන්නේ. එතකොට මාර්තු 23 වෙනිදා ඉඳන් ගන්නකොට සාමාන්‍යයෙන් අපිට බලා ගන්න පුළුවන් වුණා සාමාන්‍ය පිප්ස් 360ක මූවමන්ට් එකක් තමයි මෙන්න මේ අද වෙච්ච සිටුේෂන් එකත් එක්ක අපිට බලා ගන්න පුළුවන් වුණේ. ඔව් පිප්ස් වලින් ගත්තාම පිප්ස් 400ක වගේ මූවමන්ට් එකක් දැන් ප්‍රයිස් වෙලා තියෙන්නේ නිව්සීලන්ඩ් වල. එතකොට මාකට් එක්ස්පෙක්ටේෂන් එකක් කියන්නේ සාමාන්‍යයෙන් මාකට් එක බලාපොරොත්තු වෙනවා මේ වගේ ලොකු බැසිස් පොයින්ට් ගානකින් ලොකුවට ප්‍රයිස් මූවමන්ට් එකක් වෙයි කියලා. හැබැයි ඇක්චුවල් රේට් එක රිලීස් උනේ හැබැයි ඇක්චුවල් රේට් එකක් ගත්ති මේක ලොකු ගානක්. හැබැයි මාකට් එක ගොඩක්ම ඩිසපොයින්ට් වුණා මේ සිටුේෂන් එකත් එක්ක. ඒකට ගොඩක්ම බලපාන මේන්ම රීසන් දෙකක් තියෙනවා. එකක් තමයි මං දකින්න විදිහට මේගොල්ලන්ගේ ඉකොනොමික් ග්‍රෝත් එක. එතකොට අනිවාර්යයෙන්ම රේට් හයික් එක මොන පර්සන්ටේජ් එකකින් වැඩි වුණත්
අනිවාර්යයෙන්ම බලන්න ඕනි දෙයක් තමයි මේ ඉකොනොමික් growth outlook එක. මොකද ගන්නකොට දැන් රටක ඉකොනොමි growth එක ස්ටඩි නැත්නම් ඉන්ට්‍රෙස්ට් රේට් එක කීයේ වුණත් ඉන්වෙස්ටර්ස්ලා ඉන්වෙස්ට් කරන්නේ නැහැ. ඒක පැහැදිලිව පේනවා දැන් ශ්‍රී ලංකාව ගන්න උදාහරණයකට. ඒතකොට ලංකාවේ ගොඩක්ම ඉන්ට්‍රෙස්ට් රේට් එක වැඩි වුණාට වෙන රටවල් වල ෆොරිනර්ස්ලා ඇහිල්ලා ලංකාවේ ගොඩක් ඉන්වෙස්ට් කරන්න කැමති නැහැනේ. ඒක රීසන් එක තමයි ඉකොනොමික් අවුට්ලුක් එක. ඒ කියන්නේ අපේ ඉකොනොමි එක තාම ග්‍රෝ වෙලා නැහැ. ප්‍රශ්න තියෙනවා. ඒක දැන් පොඩ්ඩක් බලමුකෝ නිව්සීලන්ත ඉකොනොමි එක කොහොමද පර්ෆෝම් කරලා තියෙන්නේ කියලා පොඩ්ඩක්. දැන් ඔයගලන්ට පේනවා මෙතන GDP growth rate එක ගත්තොත් quarters 3ක data මෙතන බලා ගන්න පුළුවන්. ඒතර 1.9 වල ඉඳන් 1.7 වලට අඩු වෙලා ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වුණා -0.6. දැන් මේගොල්ලන්ගේ ඉකොනොමික් growth එක uncertainty එකක් තියෙනවා. එතන මේක ලොකුවටම ඉන්වෙස්ටර්ස්ලා බලනවා. දැන් මේ වගේ සිටුේෂන් එකකදී රේට් එක කොච්චර වැඩි කරත් ඉන්වෙස්ටර්ස්ලා බයයි මේගොල්ලන්ගේ ඉන්වෙස්ට් කරන්න මේ රටේ තියෙන ප්‍රශ්නේ නිසා. මේකට තව බලපාන ගොඩක් රීසන්ස් තියෙනවා. දැන් මෙතන ඔයගොල්ලන්ට පැහැදිලිව පේනවනේ දැන් මේ growth එක ගොඩක්ම drop වෙලා තියෙන්නේ. ඒතර මේකත් එක රීසන් එකක් වුණා අද වෙච්ච sell off එකට. ඒත් එකම ගන්නකොට මේ inflation concern එක දැන් monthly එක ගොඩක්ම අඩු මට්ටමක තමයි තියෙන්නේ. ඒත් මාකට් එක තව data තව focus කරනවා. තව ඉස්සරහට මේ demand එක තියෙයිද නැද්ද කියන එක පොඩි doubt එකක් තියෙනවා. ඒතර ඒකට ගොඩක්ම දැන් බලනවා මේගොල්ලෝ economic growth එක. ඒකින්ද ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ දේවල් මතක තියාගන්න. මේවා ගොඩක් වැදගත් දේවල්. මොකද කොහෙන්වත් ඔයගලන්ට ආන්න කතා කරන්න නැති දෙයක් තමයි අද මම ඔයගලන්ට එක්ස්ප්ලেইন කරන්නේ. ඒත් එකම ගන්නකොට ටෙක්නිකල් ෆැක්ටර්ස්. එතකොට ටෙක්නිකල් ෆැක්ටර් එක ගත්තොත් අපි පොඩ්ඩක් බලමු. දැන් ටෙක්නිකල් පැත්තෙන් නිව්සීලන්ත ෆීචර් chart එක ගත්තාම ඔයගලන්ට පේනවා. එතකොට රේට් රිලීස්මන්ට් එක උනේ මෙන්න මේ වගේ ලෙවල් එකේ. ඒ කියන්නේ 5 වෙනි දැන්. එතකොට පොඩි මූවමන්ට් එකක් දුන්නා. හැබැයි 4 hourly ගත්තොත් ට්‍රෙන්ඩ් channel එකක් ඇතුලේ තමයි price එක දැන් තියෙන්නේ. එතකොට මේක week bullish trend එකක් විදියට දැන් continue වෙගෙන යනවා. එතකොට අපිට තාම මේක buy කරන්න පුළුවන් buying setup එකක් හැදිලා නැහැ. ගොඩක් traders-ලා trap වුණා මෙතෙන්දී. මොකද මේගොල්ලෝ ගොඩක් හිතුවා මෙතනින් ලොකු bullish movement එකක් දීපු ගමන්ම මේක ගොඩක් ඉස්සරහට continue වෙයි කියලා. මොකද SMG හැම traders-ලම අද ගොඩක් ලොකු loss ගිහිල්ලා තියෙනවා. එතකොට උනේ ඒකේ අනිත් පැත්ත. ඒකට ටෙක්නිකලි බලද්දිත් අපිට මෙතන එන්ටර් වෙන්න හරි ක්ලියර්ලි සෙටප් එකක් නැහැ. දැන් තාම ප්‍රයිස් එක ඩ්‍රොප් වෙගෙන එන්නේ. ඒත් එකම ගන්නකොට මෙතන ස්ට්‍රෝං ඩේලි සපෝට් ලෙවල් එකක් බලා ගන්න පුළුවන්. මම එක්ස්පෙක්ට් කරනවා ගොඩක් දුරට මේ ලෙවල් එක රීච් කරන්න ප්‍රොබබිලිටි එකක් තියෙනවා. නැත්තම් මේ ට්‍රෙන්ඩ් ලයින් එක ඇතුලේ ප්‍රයිස් එක මූව් වුණොත් එතකොට ට්‍රෙන්ඩ් ලයින් එක තාම ටච් වෙලා නැහැ. එතකොට තාම මේක බයි කරන්න පුළුවන් සෙටප් එකක් හැදිලා නැහැ. අනිත් එක මේන්ම රීසන් එක තමයි මේගොල්ලන්ගේ GDP එකේ තියෙන growth එක අඩු වෙච්ච එක. ඒතකොට මේ factors ගත්තාම rate එක කොච්චර වැඩි වුණත් මේ sell off එකට ලොකුම reason එක උනේ මෙන්න මේ කරුණු ටික. ඒතකොට ඔයගලන්ට හොඳටම දැන් පැහැදිලි ඇති. අපි අනිවාර්යයෙන්ම rate එකක් කොච්චර percentage එකකින් වැඩි වුණත් අපි එකපාරට buy කරන්න යන්න හොඳ නැහැ. අපි හරිම entry setup එක සහ මේ හැම ඩේට එකක්ම ඇනලයිස් කරලා තමයි මේ අපි අනිවාර්යයෙන්ම ට්‍රේඩින් ඩිසිෂන් එකක් ගන්න ඕනි ගයිස්. ඒතර මට දෙන්න ඕනි කරපු පණිවිඩය මෙන්න මේකයි. එතකොට මේක ගොඩක්ම වැදගත් වෙයි කියලා මම හිතනවා. එතකොට මේගොල්ලන්ගේ ෆෝවර්ඩ් ගයිඩන්ස් එකක් දැන් ගොඩක් හොකිෂ් මට්ටමක තමයි තියෙන්නේ. හැබැයි බලමු මාකට් ඩේටා ફોකස් කළා. මොකද අනිවාර්යයෙන්ම මාකට් ඩේටා මත තමයි හැමදේම ඩිපෙන්ඩ් වෙන්නේ. ඒතකොට දැන් මාකට් එක පැනික් වෙලා තියෙන්නේ. දැන් එක්ස්පෙක්ටේෂන් එකක් තාම මේ නිව්සීලන්ත වලට බයි සෙටප් එකක් හැදිලත් නැහැ. ඒකින්ද අනිවාර්යයෙන්ම පොඩ්ඩක් අවධානයෙන් ට්‍රේඩ්ස් කරන්න වෙයි. නිව්සීලන්ත පෙයා එක ට්‍රේඩ් කරනවා නම් ඒත් එකම ගත්තොත් ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා නිව්සීලන්ත බොන්ඩ්ස් වලට ආපු ලොකු ඩිමාන්ඩ් එක. එතකොට ඔයගලන්ට තවත් පැහැදිලි අපිට තවත් පැහැදිලි කරුණක් තියෙනවා. මොකද දැන් බොන්ඩ් ප්‍රයිසස් ගොඩක් වැඩි වෙනවා කියන්නේ මේගොල්ලන්ගේ ඉකොනොමි එකට මනි සප්ලයි එක වැඩි කරගන්න තමයි මේගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ. මොකද ඒක ඉකොනොමික් growth එකට අනිවාර්යයෙන්ම මේන්ම රීසන් එකක් වෙන නිසා. මොකද මම කලිනුත් වීඩියෝ එකක් දාලා ඇති channel එකේ මනි සප්ලයි එක ගැන. මේක බලුණා ඔයගලන්ට ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන් මේ මොකක්ද කියන්නේ කියලා.
ඒතකොට මේ දේත් බැලුවහමත් අපිට පේනවා මේගොල්ලන්ගේ දැන් මේගොල්ලන්ගේ ප්‍රධානම ටාගට් එක තියෙන්නේ මේගොල්ලන්ගේ ඉකොනොමික් growth එක හදාගන්න. ඊට පස්සේ මේගොල්ලෝ ඉන්ෆ්ලේෂන් එකට රියැක්ට් කරයි. අපි බලමු මාකට් ඩේටා ඉස්සරහට ફોකස් කරලා මොන වගේ සිටුේෂන් එකක් ඉස්සරහට එන්න පුළුවන්ද කියලා. ඒතර මේ දේවල් තමයි දැනුවත් කරන්න ඕනේ උනේ මේ වීඩියෝ එකෙන්. මම හිතනවා මේක ගොඩක් වැදගත් වෙයි කියලා. හරි guys, එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. ඔයගොල්ලෝ ඔක්කොටම good luck.